විසිවන පරිච්ඡේදය යලි අසනීප වී. එහි ටික කලක් ගත කරන විට අසනීපයක් නිසා කොළඹ මහරෝහලේ නැවතී බෙහෙත් පිළියම් ගතිමි. වැල්ලවත්තේ විභාව ස්තර වීරයන්ගේ මගුල් බණ පැවැත්වූයේ මා රෝහලේ පිළියම් ගන්නා කාලයේය. ඒ පින්කමට පැමිණි බොහොමයක් සංඝයා වහන්සේලා මාගේ ලෙඩ බැලීමටද පැමිණියහ. ඒ අය ගෙනවුත් දුන් අමු මිදි පල ආදියෙන් පිරී පසුම්බි වලින් මා අවට පිරී තිබුණේය. බොහෝ දෙනා පුදුම වී බලා සිටියහ. දොස්තර විජයරාම මහතාය මට බෙහෙත් නියම කිරීම ආදිය කළේ. එපමණක් නොව විශේෂ සැලකිලිද මා වෙනුවෙන් සකසා තිබුණේය. තරමක සුවයක් ලැබීගෙන එන විට රෝහලෙන් නික්ම යාම ගැන සිතුවිලි පහළ විය. දොස්තර මහතාගේ අකමැත්තක් තිබියදීම මම රෝහලෙන් අහක්ව කොල්ලුපිටියේ ධර්ම කීර්තිආරාමයට ගියෙමි. ඒ යන විට මට ලැබූ තිබූ අමු මිදි ඇපල් ආදිය සියල්ල දුප්පත් ලෙඩුන්ට හට බෙදා දෙන ලෙස එහි නේවාසික උපස්ථායිකාවනට බාර කළෙමි. රෝහලින් පිටත් වී ධර්ම කීර්තිආරාමයේ මසකට වැඩියෙන් බෙහෙත් ගනිමින් වාසය කළෙමි. ඒ කාලයේ එහි වැඩ සිට පරෝපකාරයෙහි නියත ලැදිකමක් ඇති කාරුණික ගරු හංචාපොළ විමලවංශ හිමියෝ නොයෙක් අතින් උපස්ථාන කළහ. ඒ කාලයේ කළුතර පේමරතන ස්වාමින් වහන්සේගේ අවවාද අනුව දේවගොඩ දායක පිරිසද පන්නිල දායක පිරිසද මාගේ බේත් ආදිය ගැනීම සඳහා උපකාර කළහ. මෙයින් පසුව අපේ ජිනසේන ස්ථවීරයන්ගේද අනුමැති ඇතිව පිළියම් කළ වෛද්‍යවරුන්ගේද කැමැත්ත ඇතිව බණ්ඩාරවිල දේශගුණයෙන් සිරුරට පහසුවක් සලසා ගැනීම හොඳයයි බොහෝ දෙනාද කී හෙයින් අපි කීප නමක් එකතුව ඒ පළාතට යාමට සූදානම් වීමු. අපේ පිරිස පහත මුල්ලේ පියදස්සි ස්ථවීර වේළුවැල්දෙනියේ ජිනසේන ස්ථවීර පාරුතොට සිරිසුමන ස්ථවීර මා හා කැපකරු ළමයින් දෙන්නාද යන සය දෙනෙකුගෙන් සමන්විත විය. පිරිසෙන් උඩරට පෙදෙස ගැන හොඳ පළපුරුද්දක් ඇත්තාද ජනයා ගැන හැඳුනුමක් ඇත්තාද අපේ ජිනසේන ස්ථවීරතුමාය. මේ ගමනේ මාර්ග උපදේශකත්වය ඒ ස්ථවීරයන් ඉබේම ලැබුණේය. මම නම් මේ පෙදෙස ගැන කිසිත්ම දැනුමක් නැත්තෙක් වීමි. මේ පිරිස පිටත්වීමට කලින් මාස කීපයක් ගත කිරීමට සෑහෙන තැනක් හරි හැටියට නියම කරගෙන නොතිබුණු බව මා දැනගත්තේ ගමනේ මැදක් හරියේදීය. කොතරම් දුකක් හෝ සැපක් හෝ ඉවසා විඳ දරා ගැනීමට නිශ්ශබ්ද ඉවසාගෙන කම්පාවක් නැතිව කල්ගෙවීමට හොඳ පුරුද්දක් ඇති මම මාර්ග දේශකයාණන්ගේ හා තදනුගාමිකයන්ගේ වැඩට නැමීගෙන කල්ගෙවීමි. අපේ මේ පිරිස පළමුවෙන්ම ගියේ නුවර එළියෙනුත් ඈත රාගල අසල පිහිටි අමරපුර නිකායේ ස්ථවීර නමක් ගොඩනගාගෙන යන අලුත් ස්ථානයකටය. එය ඉතාමත් සීතල අධික පෙදෙසක් විය. අපි එහි යන විට එහි ප්‍රධාන ස්ථවීරතුමා ස්ථානයෙන් බැහැර ඈත පෙදෙසකට ගොස් සිටිහෙයින් ආරම්භයේම අපට සුළු කරදරයකට මුහුණ දෙන්නට සිදුවිය. එයින් පිටත්ව බණ්ඩාරවෙලට පැමිණියේ ඊටත් හොඳ තැනක් නම් කරගෙනය. එහි පැමිණ සොයා බලන විට එයද නොගැලපෙන තත්ත්වයක පවත්නා බව දැනගන්නට ලැබිණි. දැන් යා යුතු අතක් නැතිව ඉන්නා විට කිනිගම නම් දිරාගිය ආවාසයක් ගැන දැනගන්නට ලැබී එහි ගියෙමු. එහි වාසය කළේ සියම් නිකාය භික්ෂු නමකි. අපට එහි ඉන්නට ඉඩ ලැබුණේය. එහෙත් නිදා ගැනීමට ඇඳන් හෝ කොට්ට පැදුරු හෝ නොවීය. ජිනසේන ස්ථවීරයන් විසින් අප සය දෙනාටම සෑහෙන්නට ඒ අවශ්‍ය උපකරණ සපයන ලදී. බොහෝ දුරට සතුටින් මසක් පමණ එහි කාලය ගත කරන ලදී. දුෂ්කරතා රැසක් මැද ප්‍රමාණවත් සනීපයක් ලබා ගැනීමට පුළුවන් විය. පළමුවන වරට සනීප ගැනීම මෙතකින් අවසන් විය. අපි විසිරී ගියෙමු. පියදස්සී ස්ථවීරතුමා ප්‍රධාන තුන් නමක් ඒ ළඟ තව තැනක නැවතී ටික කලක් ගත කිරීමට කතිකා කරගෙන පිටත් වූහ. ජිනසේන ස්ථවීරතුමා බදුගමට වැඩියේ යයි සිතමි. මම මාතලේ ශාසන තිලක ස්ථවීරයන්ට දන්වා කුඹින්යන් ගොඩට ගියෙමි. සීත පලාතක
සිට එකවරටම උෂ්ණ පළාතකට ගමන් කිරීම හොඳ නැති නිසා මෙසේ කළෙමි. එහිදී ශාසන තිලක ස්ථවිරතුමා මට හොඳින් සැලකීය. විසිඑක් වන පරිච්ඡේදය ප්‍රාචීන අවසාන විභාගය. මා එහි මසක් පමණ කල් ගෙවන විට පියදස්සී ස්ථවිරතුමාද පැමිණ එකතු විය. ප්‍රාචීන අවසාන විභාගය සඳහා පොත් බැලීමට ඒ ස්ථවිරතුමා මා උනන්දු කළේය. සෑහෙන තරම් පොත්පත් සපයා තිබූ හෙයින් නිකම්ම කල් ගෙවීමට වඩා හොඳ හෙයින් මමත් පොත් බැලීම ඇරඹීමි. බොහෝ පොත් මා බලපු ඒවා හෙයින් හෙමින් පොත් බැලීම අරඹන ලදී. ගොනුකර ගැනීමට දුෂ්කර වූයේ සංස්කෘත සාහිත්‍ය ඉතිහාසයයි. එයට තිබුණේ ඉංග්‍රීසි පොතකි. එය ශාසන තිලක ස්ථවිරතුමා විසින් සිංහලයට පෙරලා දෙන ලද නමුත් සම්පූර්ණ දැනීමක් නොවීය. ඒ ස්ථවිරතුමාගේ උපකාරය උසස් විය. එවර විභාගයට බොහෝ පොත් රැසක් නියම වී තිබුණේය. සම්පූර්ණයෙන් සිතට සෑහෙන තරමින් පොත් පෙළ ගැන දැනුමක් පහළ කර ගැනුමට දවසක් පමණ ගත කළ යුතු සේ මට නම් හැඟී ගොස් තිබුණේය. එහෙත් පියදාසී ස්ථවිරතුමාගේ සැහැසි හෝ ඥානාන්විත හැඟුමට මාද යටත් වූයේ සිතමි. විභාගාදියකින් උසස්වීමක් මම කවදාවත් බලාපොරොත්තු නොවීමි. එහෙයිනි. කෙසේ හෝ අවැසි වනපොත් ටිකක් දුරට බලාගෙන ගියමු. මාස කීපයක් ගත විය. පියදස්සී ස්ථවිරතුමා කොළඹට ගිය අතර මම අතුරුගිරියට ගියෙමි. මගේ සිතේ තදින් බලපෑවේ තර්ක සංග්‍රහයේ දැනුම දියුණු කර ගැනීමය. අතුරුගිරියේ ඇදුරු හිමියන් ඇසුරු කිරීමෙන් මේ සම්පූර්ණ කරගත හැකි බව මම සිතා සිටියෙමි. මම එය සලකා එහි ගොස් විභාගයට පෙනී සිටිනා බවද තර්ක සංග්‍රහයේ නොවැටහෙන තැන් අසා ගැනීමට ඕනෑ බවද මතක් කළෙමි. එය එසේම සිදුවිය. මෙසේ එහිදී වෙහෙසගෙන වැඩෙහි යෙදුනත් උරහිසේ වේදනාව බලපවත්වන බව දැනුණු හෙයින් විභාගය ගැන දෙගිඩියාවක් සිත් තුළ ක්‍රියා කරන්නට විය. ඇදුරු හිමියෝද විභාගයට යාම ගැන වැඩි සැලකිල්ලක් නොදැක්වූහ. මාගේ දුබලකම් දැනගෙන උන්වහන්සේ මෙසේ උදාසීන වන්නට ඇති බව පසුව මට සලකාගත හැකි විය. යම් කිසිවක් දිගටම ලියාගෙන යාමේ අපහසුව එයින් පළමු දුබලකම ලෙස සලකන්නට ඇත. මේ සංකර මාධ්‍යයම විභාගයට නියමිත දිනට කලින් දිනයේ අප වැල්ලවත්තේ ධර්මෝදය පිරිවෙනට යැවිනි. අපේ පියදස්සී ස්ථවිරතුමා අපේක්ෂා කළේ විභාගයෙන් කෙසේ හෝ සමර්ථ වීමටය. මාගේ සිතේ බලපෑවේ දන්නා ටිකක්වත් ලියාගන්නේ කෙසේද යන ප්‍රශ්නයයි. ලිවීමට ඉදිරිපත් වූමු. ආවාසනාවට මෙන් දන්නා දෙයටද පිළිතුරු ලියාගත නොහැකි විය. එය උරහිසේ වේදනාව පමණක් නොව යම් ක්‍රමයකින් හෝ සිතත් අවුල්ව ගොස් තිබීම නිසා යයි මම සලකමි. සාහිත්‍ය ඉතිහාසය ප්‍රශ්න පත්‍රයට ලිවීමේදීද මේ ඇබැද්දිය සිදුවිය. තර්ක පත්‍රයට ලිවීමට පළමු දිනේ ඒ පත්‍රයටම ලිවීමට සූදානම් වී අවුත් සිටි දික්වෙල පියනන්ද ස්ථවිරතුමා සමග ඒ ගැන සාකච්ඡා කරන්නට ලැබුණු නිසා එහි පිළිතුරු මැනවින් ලියාගත හැකි විය. මෙසේ මොන අන්දමකින් හෝ විභාග වැඩ අවසන් කළේ සිතේ පැවති බලවත් උද්‍යෝගයකින් නොවේ. බලාපොරොත්තු වූයේ කාලය ගෙවා දැමීමය. මේ කටයුතු වලින් පසු උරහිසේ වාතාබාධයට පිළියම් ගන්නට සිදුවිය. එය ධර්මෝදය පතිව වැඩ සිටි ලොකු ස්වාමීන් වහන්සේගෙන්ද බොහෝ උදව් ලැබුණේය. ඒ අනුව බෙහෙත් රැගෙන දේවගොඩට ගියෙමි. විසි දෙවන පරිච්ඡේදය පරිවෙනාධිපතිකමක් අතහැරීම. කලින් කල දේවගොඩ ස්ථානය හා බදුගම ධර්මානන්ද විහාරයේද වාසය කරන්නට සිදුවිය. බදුගම වාසය කරන කාලයේ එහි සිසු පිරිස වැඩි විය. එහින් පිරිවෙනක් තැබීමේ උනන්දුව පහළ කරගත් ජිනසේන ස්ථවිරතුමා පන්නිල විධානාරච්චි රාලහාමිගේද සහාය ඇතිව වැල්ලවත්තේ ධර්මෝදය පරිවෙනාධිපතීන් වහන්සේටද දන්වා ඒ මගින් ශ්‍රී ධර්මානන්ද පිරිවෙන ඇරඹීය. එය 1937 වර්ෂයේදීය. එකල අධ්‍යාපනාමාත්‍යව සිටි
C.W.W. කන්නංගර මහතාගෙන්ද යතෝක්ත විධානාරච්චි රාලහාමීගෙන්ද මේ වෙනුවෙන් විශේෂ උපකාර ලැබුණු හේයින් ඉතා ඉක්මනින් එය රජයේ පිළිගත් පිරිවෙනක් බවට පත්විය. මෙහි ප්‍රධානාචාර්ය ධූරය වැඩ කරන්නට සිදුවූයේ මටය. මේ භාරය පිටින් බලා සිටින්නවුන් හට නම් ඉතා ගෞරවාන්විත තනතුරක් සේද ඉතා මිහිරි වින්දනයක වැජඹීමක් සේද වැටහෙනවාට ඇත. මට දර්ශනය වූයේ මේ පැත්ත නොවේ. මෙයට වඩා කටුක වූද බිහිසුණු වූද දුක්ඛිත වූද දර්ශනයකි. එහෙයින් මේ භාරය හෙමින් ඉවතලීමට සිත ගතිමි. එය සිදු වූයේද මාගේ බලවත් උත්සාහයකින් නොවේ. මා තුළ බෙහෙවින් බලපානා කර්මානුගත විචේතනාත්මක හැඟීමක් යයි සිතමි. එහෙත් පිටතින් බලා සිටින්නෝ මා ගැන පහත් කොට සලකා මට නිගා කළහ. මම එය ගණන් නොගෙතිමි. රජයේ ලියාපදිංචි කළ පිරිවෙනක අධිපතියෙකු වීමේ බන්ධනයෙන් මෙසේ. මෙතැන් සිට 1964 වර්ෂය දක්වා කිසිදු සටහනක් ශේෂ වී නැත. සංස්කාරක. විසි තුන්වන පරිච්ඡේදය 1964 වර්ෂයේ ආරම්භය. 1963 වර්ෂයේ ගෙවුනේ දනව් කන්දේ ස්ථානයේදීය. සිරිමංගල යෝගාශ්‍රමයේ. එදා එහි පින්කමකි. පණ්ඩිත පහතමුල්ලේ පියදස්සී ස්තවීරතුමා එහි පැමිණ සිටියේය. දිනපොතක්ද පරිත්‍යාග කළේය. දිනපොතේ මුල් පිටුව තුල මෙසේ ලියවී ඇත. පසුගිය වර්ෂයේ අගත් මේ වර්ෂයේ මුලත් දහමින් සම්බන්ධ විය. දනව්කන්දේ රණමුණි දම්පතීන්ගේ ශාසන මාමක වැඩ අතරෙහි දිවි ගෙවීම මිහිරකි. රාත්‍රී 3 පමණ වනතුරු පිරිතය. පළවෙනිදා දහවල් ජයසිංහ හාමිනේගේ පින්කමය. සවස සිරිමෙවන් කැලණියේ පහන් පින්කම ඉතා උත්කර්ෂවත් ලෙස සිදුවිය. සංඝයා වහන්සේලා 16 නමකි. දායකයෝ බොහෝ වූහ. හැමදෙනාම සංඝයා වහන්සේගේ ගුණවත්කමට පක්ෂ වූවෝය. ජනවාරි 2 වෙනිදා පටන් 6 වෙනිදා දක්වා ගත කළේ තපෝවනයේදීය. චිනවංශ ස්තවීරතුමා මේ කාලයේ කල් ගෙවන්නේ මෙහිය. මේ නිසා මටද ටික දිනක් මෙහි නැවතීමේ ඕනෑකම ඇතිවිය. දිනපොත 1964 ජනවාරි 2 වන දින. ජිනවංශ ස්තවීරයන් මෙහි ගත කරන්නේ ප්‍රියමනාප දිවි පෙවෙතකි. පරිත්‍යාගශීලී පුද්ගලයා නිරපේක්ෂාවෙන් එහි යෙදෙන විට ඔහු වටා කිත් යසස් ගලා බසී.
මහන්සි වීමි. පන්ති දෙක ගැනය. විශේෂ පන්තිය සාමාන්‍ය පන්තිය කියා දෙකකට බෙදා උගැන්වීම ආරම්භිනි. ස්ථීර අදහස් නැත්තෝද දැනීමට පිටින් සිතන්නෝද ඉක්මනින් තීරණය ඇත්තෝද මෙහි වෙති. මෙහි වැඩ සිටි පිරිසේ දුබලකමේ හැටියට මෙතරම්වත් හැඩගැසී යාමට සුමන ආයුෂ්මතුන්ගේ අවවාද හේතු වනවා ඇත. මට පොතපත පිළිබඳ දැනීමක් ගුරුහිමිවරුන්ට පින් සිදු වන්නට ලැබී තිබේ. එහෙත් පාලනයෙහි උපාය ශක්තියක් මට පිහිටා නැත. බොහෝ විට කාගේවත් පිහිටක් නැති අසරණයෙකුට උදව් දීමට මගේ සිත නැමෙයි. තත්වය හොඳට දැනම මෙහිදී එක් පුද්ගලයෙකුට උදව් දීමට බැස්සෙමි. එයින්ම අනෙක් පිරිස මා ගැන වැරදි හැඟීම් පහළ කරගත් බව මම පසුව දැනගතිමි. ඇත්ත වශයෙන් කියනවා නම් ඒ මගේ මෝඩ අනුකම්පාවයි. ජනවාරි 12 දිනපොත. උගන්වීමේ පිළිවෙල ගැන පළමුවෙන් කරගත් සැලැස්මට වැඩ ගෙන යා නොහැකි විය. පිරිසේ දුබලකමසේ පෙනෙතත් මාගේ දුබලකමත් මෙයට හේතු වූ බව කිව යුතුය. කුඩා කල හෝ තරුණ කල හෝ පාසලක පිරිවෙනක ඉගෙනීම ආදියෙන් නොතැලී වයස්ගත වූ මට මෙබඳු වැඩට ඕනෑකම් ඇතත් දක්ෂභාවයක් කොයින් ලැබෙන්නේද? එහින් මේ වැඩවලදී හැලහැප්පිලි රැසක්ම සිදුවිය. උපදෙස් දෙන්නෙක්ද නොවීය. තල්පිටියේ අනුරුද්ධයන් කියන පරිදි මෙහි මාර උවදුරක්ද ඇතුළතින් පැලඹුණේය. මේ පිළිබඳව මගේ අත්දැකීම් අනුව නම් මාර වදුර සේම තවත් කරුණක් ඉදිරිපත් කළ හැකිය. එනම් ඉගෙනීමෙහි යෙදී සිටි පිරිස මට වඩා බාහිර ලෝකය ගැන දන්නා කෙනෙකුන්ගේ අභ්‍යන්තර තත්ත්වය විචාරණයෙහි දක්ෂයන් වීමයි. මාර වදුර පිළිබඳ කතාවේදී මා අත්දැක ඇති මේ චරිතයට බලපෑ කරුණක් ඇත. එනම් ප්‍රතිපත්තිය පිළිබඳව කිසියම් ප්‍රකාශයක් ප්‍රසිද්ධියේ කියා පෑවොත් එය අඛණ්ඩව ගෙන යාමට ඉඩකඩ ඇහිරී යන ගතියක් කලක පටන් තිබුණේය. එබඳු කරුණකුත් මෙහි තිබිණි. එනම් 1963 දනව්කන්දේ ඉන්නා කාලේ අපේ ඇත්තන්ගේ නොඑක් විදිහේ දුබලකම් දැනගන්නට ලැබී සංවේගයට පත්ව එයින් ඈත්ව පිරිසිදු වැඩපිළිවෙලක් අනුගමනය කරන්න කීප නමක් හෝ එකතු වන්න ඕනෑයයි අදහසක් පහළ විය. මේ අනුව ව්‍යවස්ථා පන්තියක් සැපයීමි. ඒ මෙසේය. ශාසන සරණී විනයගරුක භික්ෂු සමාජය. මාගේ අදිෂ්ඨාන. නමත්තු සත්තුනෝ තස්සා ද්වයවයාදි මහේසිනෝ යතෝප්පා භූතා නීයානා පටිපත්ති මහා රහා. 1. තුනුරුවන් කෙරෙහි මාගේ ඇදහිලිමත් ගුණයත් ගෞරවයත් නිබඳව වැඩෙනසේ වැඩ කරමි. එයම මාගේ ශාසනික ජීවිතයේ දියුණුවටත් ආරක්ෂාවටත් පරම ප්‍රතිෂ්ඨාව වේවායි මම අදිෂ්ඨාන කර ගනිමි. 2. මම හැම අවස්ථාවකදීම හැම ක්‍රියාවකදීම සති සම්පජඤ්ඤ දෙකින් යුක්ත වීමට ස්ථීරව අදිෂ්ඨානය කර ගනිමි. 3. කිසිම සිකපදයක් මැඩීමේ චේතනාවකටවත් ඉඩක් නොලැබෙනසේ නිරතුරුව විසීමට මම අදිෂ්ඨාන කර ගනිමි. 4. කායාදී ත්‍රිවිධ ద్వාරයේම සංවරය මනවින් සුරකිව තබාගෙන මා කරන හැම වැඩකම යෙදෙන්නට අදිෂ්ඨාන කර ගනිමි. 5. රහසෙන්වත් කායාදීයේ අසංවරික ක්‍රියාවෙන් නොපැවැත්වීමට මම අදිෂ්ඨාන කර ගනිමි. 6. දූතාංගාදී උසස් සල්ලේක ගුණයන් ස්වසන්තානයේ දියුණුවට පත්කර ගැනීමට මම අදිෂ්ඨාන කර ගනිමි. 7. ලජ්ජී භික්ෂු පිරිසම ඇසුරු කිරීමට සිතින් පොරොන්දු වන මම ඒ මා අනුගමනය කරන වැඩපිළිවෙල ඇනවීමක් නොමැතිව අනුන්ට ප්‍රසිද්ධියේ හෝ අප්‍රසිද්ධියේ හෝ ප්‍රකාශ නොකිරීමට අදිෂ්ඨාන කර ගනිමි. 8. ස්ථානයන්, දායකයන්, ගිහි පැවිදි සිසුවන් ආදීන් තැනීමට
මම ඉක්මන් නොවීමි කියා අදිෂ්ඨාන කර ගනිමි. 9. අනුන්ගේ වැරදි හෝ අඩු වැඩිකම් සොයමින් ඔවුන් විවේචනය කරමින් ඒ මගින් හෝ මා සිතට කෙලෙස් අදහස් ගලා එන්නට ඉඩ නොතබා විසීමට මම අදිෂ්ඨාන කර ගනිමි. 10. මා ළඟ ඇති දෙයින් මා දැනුමෙන් අනුන් හට උපකාරයක් කිරීමට බලාපොරොත්තු වන මම ඒ මාගේ පුළුවන්කම් අනුන් ඉදිරියේ ලා දැක්වීමට නොයන්නෙමි කියා අදිෂ්ඨානය කර ගනිමි. 11. අනුන්ගෙන් තුටුපඬුරු පිළිගැනීමේදී විශේෂයෙන් මා ආරක්ෂා විය යුතු හැටියට මම අදිෂ්ඨාන කර ගනිමි. 12. දුර්ලභ වූද අතිශේෂ්ඨ වූද සම්බුදු සසුන් ගුණයන් මැද්දේ කයත් සිතත් නිතර තබා ගැනීමට මම අදිෂ්ඨාන කර ගනිමි. 13. මාගේ ජීවිතය ගුණය සමගමය. එය තොර නම් ඒ ජීවිතයෙන් සසුනටවත් ලොවටවත් මටවත් වැඩක් නැත. එබැවින් ගුණ ජීවිතය රැක ගැනීමට මට බාර වූ ප්‍රධානම වැඩක් බව මම අදිෂ්ඨාන කර ගනිමි. 14. මා අසල ඉන්නා වූ හෝ පිටතින් ඉන්නා වූ හෝ විෂම පුද්ගලයන් අරමුණු කොට කෝපයක්, ද්වේෂයක්, නොසතුටක් පළ කර නොගන්නෙමි. එයින් මඩනා ලද සිතින් බසක් නොකියන්නෙමි. වැඩක්ද නොකරන්නෙමි කියා මම අදිෂ්ඨාන කර ගනිමි. 15. මා තුළ තිබෙන ගුණ හෝ නැති ගුණ හෝ ප්‍රකාශ කිරීමට හෝ අනුන් ඉදිරියේ ඇඟවීමක් හෝ උත්සාහ නොදරමි. මම අදිෂ්ඨාන කර ගනිමි. 16. අප්පිච්චතා, සන්තුට්ඨිතා, පවිවේකතා, අසංසග්ගතා, විරියාරම්භතා ආදී ගුණයන් තමා තුළ දියුණු කරමින් අනුන් හටද එයින් ආදර්ශ දීමට මම අදිෂ්ඨාන කර ගනිමි. 17. නිරර්ථක කායික ක්‍රියාද එබඳුම බස්ද සිතුවිලිද නොපැවැත්වීමට උත්සාහ දරන්නෙමි. 18. මම අනුන්ගේ නුගුණ වෙත සිත යොදා මා සිත කේටි කර නොගනිමින් තම ගුණ දියුණුවට අදාළ සිත් සතන් නිබඳ පැවැත්වීමට අදිෂ්ඨාන කර ගනිමි. 19. මා සිත් තුළ කරුණා, මෛත්‍රී ආදී ගුණයෝ නිරතුරුව වැඩෙත්වා. එයින් නිබඳ මා සිත් සතන් සැනසේවා. 20. උසස් ගුණයේ කෙරෙහිත් ඒ ගුණයන් යුතු උතුමන් කෙරෙහිත් ගරු කිරීමේ, ඇසුරු කිරීමේ, පිදීමේ, ඒවා ආදර්ශයට ගැනීමේ අදහස නිතර මා තුළ වැඩේවා ඊ අදිෂ්ඨාන කර ගනිමි. අප්පමාද රතා සන්තා පමාදේ බය දස්සිනෝ අබ්බබ්බා පරිහානාය නිබ්බානස්සේව සන්තිකේ. මේ අදිෂ්ඨාන පංක්තිය සම්පාදනය කළේ අනුන්හට පෙන්වීමට හෝ කීමට හෝ නොවේ. මෙය ප්‍රතිපත්තියක් වශයෙන් ගෙන යමින් තව තවත් එබඳු ගුණගරුක පිරිසක් පහළවනු දැකීම බලාපොරොත්තු වෙන්නේ. මේ අදහස හේතු කොටගෙන මේ අදිෂ්ඨාන පන්තිය කීප දෙනෙකුන් ඉදිරියේ තැබීමි. ඇතැම්හු එය ප්‍රයෝජන ගන්නට සතුට ප්‍රකාශ කළහ. ඇතැම්හු නොකළ හැකි දේ යැයි උදාසීන වූහ. ඇතැම්හු මේ නොමනා ප්‍රයෝජනද ගත්හැයි සිතම්හ. ඇත්තෙන්ම මෙය මාර උවදුරකට උපකාර විය. මෙහි සඳහන් වැඩපිළිවෙල ඉතා හොඳින් ක්‍රියාවේ යෙදවීමේ බලාපොරොත්තුව මා තුළ තදින් තිබුණේය. එහෙත් මේ අතර ඒ වැඩ පිළිවෙලට නොගැලපෙන වැඩ අනුන් හට පෙන්වන්නට විය. එයින් ඒකී වැඩ පිළිවෙල සාර්ථක කිරීමේ හොඳ අදිෂ්ඨානයක් මා තුළ නැතිසේ ඔවුන් සිතාගන්නට ඇත. මාගේ පිරිසිදු වූ අදහස ඔවුන් හට අප්‍රකටය. ඔවුන් රටේ නොයෙක් අතින් පුහුණුව ලබා සිටියවුන් නිසා මේ අදහස ලෙහෙසියෙන් එන්නට ඉඩ තිබුණේය. දුබලයනට උපකාර වීමේ මගේ සහජ ගුණය තවතවත් මගෙන් මතු වූයේ. මෙයින් ඒ උපකාර ලැබූ දුබලයාම පළමුවෙන් වර්ධවා සිතාගෙන තවත් කීප දෙනෙකු හටත් මෙය හඟවා කතිකා කරගෙන ස්ථානයේ ඉන්නා වැඩිමහලු නමකටද කියා තව 3 දෙනෙකුන් හා එකතුව පැන ගියේය. මා සමග මේ ගැන සාකච්ඡා කළා නම් මෙය ඉක්මනින්ම ලිහී යන්නට ඉඩ තිබූ දෙයකි. මේ ඇතුළත වරදක් මවාගත් එකක් හේිනි. එහෙත් මාරවදුරට හොඳ ඉඩ ලැබුණේය. පෙබරවාරි 16 දිනපොත. මොබින් නික්ම ගිය අය නිසා සාකච්ඡාවක් විය. පටන් ගැන්ම තරමක් උණුසුම් ගතියකින් විය. මම සිත නිදහස් කොටගෙන මොබින් පිටවන අදහසින් නාගිත
නමට සියල්ල බාර කෙරෙමි. එහෙත් අවාසනාවට මෙන් නැවතත් මා පිට බරපැට විනේ. මම ප්‍රතිඥාවක් දුනෙමි. එය අන්තිමේ සියල්ලන් සැනසීමට පත් වූ සේ දැනගන්නට ලැබිනි. එයින් එය අවසන් විය. වෙන දේ උගන්වීමට වඩා විදර්ශනා භාවනා උගන්වා ලීමේ අදහස තදින් බලපානාසේය. අදත් එය එසේමය. මේ පිරිසේ ඉන්නා අයගෙන් කතාවෙනුත් වැඩෙනුත් විදර්ශනාව ගැන බලවත් ඕනෑකමක් ඇත්තෙක් විය. එය මගේ මුලාවකින් පහළ වූ හැඟීමක් දැයි සලකා බැලීමි. මගේ කෙලෙස් අදහසක් නිසා පහළ වූවක් දැයි සලකා බැලීමි නැත. ඔහුගේ දුබලකම්ද වැරදි තීරණද හොඳ ගතුගුණද මා මේ අවස්ථාවේදී දැන සිටියේ හේයින් ඔහුට හෝ කෙලෙසුන්ට හෝ රැවටීමට ඉඩක් නැත. එහෙයින් අන් කවරු කුමක් සිතුවත් කීවත් කළමනා හොඳ දෙය කළ යුතු යයි තදින් සිත් පහළ විය. කෙසේ හෝ වැරදි සිතන්න වුන් හට ඉඩ ලැබෙන පරිද්දෙන් මම ඔහුට උදව් කෙලෙමි. පෙබරවාරි 22 දිනපොත. ඇසුරු කරන පුද්ගලයන්ගේ නොයෙක් විදියේ කතා නිසා සිත කැළඹී ගියේය. දවල් මෙය වැඩි විය. දවල් හා හවස ලැබෙන ගිලන්පසද නැවතී තිබිනි. දනව්කන්දට යාමට පිළිවෙලක් කර දීමට චූලාභයට මතක් කළා. විසිපහ පරිච්ඡේදය 64 වර්ෂයේ මැද භාගය. පෙබරවාරි 23 දා උදේ දනව්කන්දට අප පැමිණෙන විට එහි දෙනමක් වැඩ සිටියහ. 1964 ජුනි 7 වන දා වෑතර සිට නාථගණයට පැමිණි බව සඳහන් වෙයි. මේ අතර කාලයේ ඉරණම විසින් අකාරුණික අන්දමින් පලිගන්නා ලද බව කිව හැකිය. 1964 මැයි 20 වන දා දියතලාවේ ශ්‍රී ඥානාරාම විවේකාශ්‍රමය යෝගාවචරයන්ගේ වාසයට සුදුසුසේ සැකසීම නිමිති කොට රැස්වීමක් පැවති බව දිනපොතේ සඳහන් වෙයි. මේ ආශ්‍රමය ඇරඹුණේ යෝගාශ්‍රමයේ ගිලන් යෝගාවචරයන්ට කලින් කල ගොස් පහසු ගැනීම සඳහාය. එය දනව්කන්දේ රණමුනි මහතාගේ හා එම මහත්මියගේ අකලංක ශ්‍රද්ධා මහිමේ බලයෙන් පූජා කරන ලද්දකි. ඒ ස්ථානයට මගේ නාමය යෙදීම ගැන මගේ වැඩි සතුටක් නැත්තේය. එහෙත් නොයෙක් විදියේ කරුණු කියන විට මමද අන්තිමේ නිහඬ වීමි. මේ අදහස දැන්වීමට සිතුනේ අප අතර ඉන්නා දුබල අදහස් ඉදිරිපත් කරගෙන විවේචනයට බසින්නට දඟලන පින්පතුන් සඳහාය. ඒ ස්ථානයේ අපේක්ෂිත අර්ථය මේ තාක් හරි හැටියට සිදු නොවීම ගැන නොයෙක් විට මා තුළ සංවේගයක් පහළ වෙයි. එම වස එනම් ජුනි 7 දා සිට ජුලි 24 වැනිදා වනතුරු නාථගණයේ කල් ගෙවින. මෙහි ගෙවූ එම කාලය ඉතා කටුක වුවද මිහිරි ලෙස වින්දනය කරන්නට පුළුවන් විය. ඒත් නොයෙක් විදියේ හැලහැප්පිලි නොලැබුණේ නැත. මේ කාලේ දිනපොත සටහන් කිරීමට බැරි වුවත් භාවනා මානසිකාරයෙන් යුතුව කල් ගෙවන අතර සිත තුළ පහළ වූ අදහස් කවි බසින් ලියන්නට පටන් ගතිමි. අරණේ සරණ නම් පැදී පෙළ කවි 36කින් යුක්ත වෙයි. මේ පබැදුම පාරතොට පලාත ජන සමාජය ස්ථාන පන්සල් ආරණ්‍ය සෙනසුන් යෝගාශ්‍රම ආදියත් සම්බන්ධ කොට මනහර වර්ණනාවක් කිරීමට බලාපොරොත්තුවෙන් එහි යෙදුණු නමුත් එයට ලොකු බාධාවක් විය. එනම් රාමාන්‍ය නිකායට සතවර්ෂයක් පිරීම නිමිති කොටගෙන කරන මහා පින්කමට ගැනීමට ඉන්ද්‍රා ಋෂභ මහා ස්වාමී ශතකය යන නමින් සකු පබැදුමක් සඳහා අද අධිකරණ නායක තැන්පත් වූද එකල නිකායේ මහා ලේකකාධිකාරී වූද පසුව මහානායක පදවිය දරමින් අපවත් වූ විද්‍යා විශාරද පණ්ඩිත උත්තරානන්ද ස්ථවිරයන් වහන්සේගේ කළ ඇරයුමයි. එකල බොහෝ දුරට වල් බිහි වී තිබූ සකු පැදි බැඳීමට මා තුළ එපාකමක් තිබුණද කාරණයෙහි වැදගත්කම සලකා ඉතා ඕනෑකමින් එහි යෙදෙන්නට පටන් ගතිමි. එහි ආරම්භය නාථගණයේදීය. අවසන් කරන්නට සිදු වූයේ කොළඹ අතපත්තු මහතාගේ අලුත් නිවසෙහි වස් එළඹ වාසය කරන අතරය. එහි ශ්ලෝක 100කට ටිකක් වැඩිය.
26 පරිච්ඡේදය උදාර අදහසක්. අශෝක වීරරත්න මහතා ව්‍යාපාරිකයෙකු වශයෙන් ජර්මනියේ දිවිගෙවන කාලයේ එහි දිනක රුසියානු ජාතිකයෙකු වූ ගගාරින් අජටාකාශය තරණය කිරීමේ පුවත අසන්නට ලැබුණේය. මෙය ඇසීමෙන් හේ පුදුම නොවීය. අජටාකාශයට යාමේ පුවත සැබෑය. එසේම මේ සාංසාරික දුක්ඛ රාශියද අධ්‍යාත්මය පුහුණු කිරීමෙන් කෙසේ හෝ තරණය කළ හැකිය. නියම අන්දමින් පිළිවෙත් මග සකස් වුවොත් එය ඒකාන්තය යයි සිතා සියරට පැමිණ නොයෙක් අතින් සාකච්ඡා පවත්වා එක් තීරණයකට බැසගත්තේය. එනම් මෙබඳු උසස් වැඩක් තනිවම කළ යුතු නැත. තවත් පිරිස මෙයට යාකොටගෙන භාවනාවක යෙදිය යුතුයි. එයට සප්පාය තැනක් සොයාගත යුතුයි යනුයි. මේ සාකච්ඡාවන් කරන කාලයේ මටද කීපවරක් මුණ ගැසුණේය. පුද්ගලික හැඳිනීමක් නැතිව අනුන් කළ හඳුන්වා දීම් අනුව මා සිටි හේයින් මේ කරන කතා ගැන වැඩි සැලකිල්ලක් දැක්වූයේ නැත. තපෝවනයේ මා ගත කළේ 1963 වස්සාවාසයයි. ඒ කාලයේද මදක් හැඳිනීම ඇති කරගත් නමුත් ධර්ම දූතාශ්‍රමයට පැමිණ අවස්ථාවකදීය. වැඩිදුරටත් පුද්ගලයා පිළිබඳ තේරුම් ගන්නට හැකි වූයේ 1964 දී බුද්ධදාස අතපත්තු මහතාගේ අලුත් ගෙහි වස්වසා ඉන්නා කාලයේ මේ ගැන බොහෝ දුරට කතා කරන්නට අවස්ථාව සැලසුණේය. ඒ කාලයේ කළ කතාව අනුව දුෂ්කර දෙයක් වශයෙන් පෙනී ගියේ සප්පාය සෙනසුනක් සොයා ගැනීමය. මේ වෙනුවෙන් තීරණයක් කර ගැනීමට කළුගල ආරණ්‍යයට ද යන්නට සිදු විය. එහි අයිතිකාර මහතා මේ සඳහා එය සම්පූර්ණයෙන් පරිත්‍යාග කිරීමට කැමැති බව හඟවා තිබූ හේයින්ම ඉතා අමාරුවෙන් අපි එහි ගියෙමු. සැප්තැම්බර් 6 දිනපොත. උදේ 8ට පිටත් වීමු. සවස් 2ට පමණ පැල්වත්තෙන් හෙවැස්සට ගොස් පයින්ම කැලේ ගමන සිදු විය. වැස්ස තිබුණේය. සැතපුම් 3කි. 10ක වෙහෙස දැනෙයි. සැප්තැම්බර් 8-9 කළුගල ගමනින් බලවත් හෙට්ටුවකි. තද වේදනා පවතී. එහි කළුගල ආරණ්‍යෙහි අයිතිකාර රාලහාමි හමු වූයේ නැත. උන්නැහේ මුලින් මේ ආරම්භයට සතුට ප්‍රකාශ කළ නමුත් පසුව වෙන තැනක් සොයා ගැනීමට දැනුම් දුන්නාලු. මේ නිෂ්ප්‍රයෝජන වුවත් අශෝක මහතා එයින් නැවතුනේ නැත. මේ කාලයේම අරන්කැලේ ආරණ්‍ය සම්බන්ධයනුත් මෙබඳුම සිදුවීමකි. ඊළඟට නිකවරටියට මදක් ඈතින් පිහිටි නාගම් සෝලේ නම් ස්ථානයද බැලීමට ගියෙමු. ගමන් දුෂ්කරතා නිසා එය අත්හැර දමන්නට සිදුවිය. නාථගණේ ස්ථානයද මේ වෙනුවට යොදා ගැනීමට දායක සභාවෙන් විමසූ නමුත් එහි ඇතැම් දෙනාගේ අකමැත්ත නිසා ඒ අදහසද ඉවත් දමන්නට සිදුවිය. මෙසේ තැන් බොහෝ ගණනකට ගොස් සොයා බැලූ නමුත් සුදුසු සෙනසුනක් සොයාගත නොහැකි විය. කොළඹ බුද්ධදාස අතපත්තු මහතාගේ ගෘහයේ වස් අවසන් කොට දියතලාවේ අලුත් වස් පොළට ගියෙමි. 1964 අවසානය දක්වා එහි කල් ගෙවීමි. 1965 අවුරුද්ද ලැබුණේ කොළඹ ජර්මන් ධර්ම දූතාශ්‍රාමයේදීය. ජනවාරි 16 දක්වා එහි කල් ගෙවා නාථගණයට පැමිණියෙමි. පෙබරවාරි 11 වැනිදා අශෝක වීරරත්න මහතා එහි පැමිණ පසුදා මීතිරිගල මූකලානයේ ප්‍රථමයෙන් වැඩ අරඹන බව මතක් කොට ගියේය. මාර්තු 23 දා ඇනුම් බැනුම් සහිත නිර්නාමික ලිපියක් ලැබින. ඔහුටද හොඳ නුවණ පහළ වේවා, සුවපත් වේවා, දුකින් මිදෙත්වා. මෙතැන් සිට 1967 ජුලි මාසතෙක් කාලය පිළිබඳ කිසිදු සටහනක් නැත. සංස්කාරක. විසිහත පරිච්ඡේදය නිස්සරණ වනයේ ආරම්භය. මාගේ ජීවිතයේ අග කොටස ගෙවාලන්නට සිදු වී තිබෙන්නේ මීතිරිගල නිස්සරණ වනයේ නිරතුරු භාවනා මනසිකාරයෙන් ඉත ඕනෑකමින් කල්ගෙවන ඉහාත්මයේම ධ්‍යාන මාර්ග ඵල යන උත්තරීතර ගුණයන් ලැබීමේ එකම ප්‍රාර්ථනාව කියාගෙන සිටුනා යෝගාවචර පිරිසක් මැදය.
මේ නිස්සරණ වනයේ වැඩ ආරම්භන්නට අදහස් කරගෙන සිටියේ 1964 දීය. එම වර්ෂයේ අගභාගයේදී නොවැරදීම ආරම්භීමට නියත තීරණයක් කරගෙන සිටි එහි ආරම්භකාරී පින්වතාටද ඉදිරිපත් වූ විවිධ සංකට හේතු කොටගෙනම ඇනහිට තිබී 1967 වර්ෂයේ වස්සාන ඍතුවේ මේ ස්ථානයේ වැඩ ආරම්භුණේය. මේ මහා උතුම් වැඩපිළිවෙලේ ආරම්භය කළේ බලවත් ස්ථීර වූ අධිෂ්ඨානයකින් යුක්තවය. එහෙත් ප්‍රමුඛ ආරම්භකාරී වීර පුරුෂයාට ප්‍රතිඥානුරූපව වැඩට ඇතුළු වන්නට ඉඩකට නොසැලසුණේය. මෙසේ වුවත් කොතෙක් දෙනා කොතරම් දෝෂාරෝපණයන් කතා කළත් මම නම් මොහු බොරු කියතැයි හෝ බොරු කරතැයි හෝ කියා නොසිතීමි. අනාගතය බලා හැම දෙයක් ඉවසමින් චිත්තාවේගය මැඩගෙන කල් ගෙවීමි. ක්‍රියාකාරීන්ගේ දුබලකම් නිසා පළමු වසම කඩාකප්පල් විය. ආරම්භකාරීන්ගේ වරදින් මෙහි වස් එළඹ සිටි පිරිසටද සප්පාය උපස්ථාන නොලැබීමෙන් රෝගී වූහ. පළමු කටිනය දෙන්නට ද ගොස් කරදර විය. මෙසේ මෙහි ආරම්භයම පීඩාකාරී විය. 1967 දිනපොතේ මෙසේ සඳහන් වෙයි. ජුලි 13 අපි 4 නමක් මීත්‍රිගලට පැමිණියෙමු. ජුලි 14 අද මීත්‍රිගල නිස්සරණ වනයේ පින්කමකි. බැහැර ස්ථානවල සංඝයා 79ක් පමණ වූහ. ජුලි 22 මීත්‍රිගල නිස්සරණ වනය අපි 4 නමක් වස් එළඹුණෙමු. 1 මම 2 කේමානන්ද බික්කු 3 අරිය විසුද්ධි බික්කු 4 චන්දසෝම බික්කු. 1967 සටහන් පොතක මෙසේ එයි. ආරණ්‍ය වාසී ගිහි පැවිදි දෙපිරිස භාවනා මනසිකාරයේ ආරම්භූහ. චන්දසෝමගේ හිතුවක්කාර වැඩ නිසා අවුල් වන හැටි පෙනුනි. තමාගේ ප්‍රමාණය ඉක්මගෙන වැඩගෙන යන සැටි පෙනෙයි. මෙහිම ඉන්න අයගේ උපකාරය ඔහුට ලැබෙන සැටි පෙනෙයි. සිත් නොසන්සුන් වීමෙන් භාවනා වැඩගෙන යා නොහැකි විය. චන්දසෝම සිවුරු හැර යාම නිසා නොසන්සුන්කම් තවත් වැඩි විය. මෙහි වෙසමින් භාවනා කිරීමේ අදහසක් මට නොවිය. එහෙයින් වස් කාලය තුලම මම පිටතට ගියෙමි. අගෝස්තු 8 දිනපොත. මේ හටගත් අවිචාර වැඩ නිසා කලකිරුණු සිතක් ඇති මා කිසිවෙකු එවකට නොසිටි වේවැල් දෙනියේ ස්ථානයේ කල් ගෙවන්නට සිටුවේ ජීවිතය පිළිබඳ ආසාව හරිමිනි. වේවැල් දෙනියේ යාපා රාලහාමිගේ ගෙදරට පැමිණෙන විට රාත්‍රී 8 පවන විය. තවත් කෙනෙකුත් සමග රාලහාමි ආරණ්‍යයට යාමට පිටත් විය. මේ රාත්‍රී 10ට පමණ වල් බිහි වූ ස්ථානයක පැමිණීම පුදුම සහගතය. වල් බිහි වූ ස්ථානයකි. එහි වැසි කිසි කෙනෙකුත් නැත. ආරාධනා කළ කෙනෙකුත් නැත. සැප පහසුවකුත් නැත. තලතුණා මූණමාලේ උපාසක සිටීම නිසා මදක් සහනය ලැබුණේය. මේ කාලේ මා වැඩිපුර කල් ගත කළේ වේවැල් දෙනියේ කටුක දුකකට මුහුණ දෙමිනි. එහෙත් එහිදී භාවනා මානසිකාරයේ අත නොහැර කරගෙන ගියෙමි. බලාපොරොත්තු නොවූ අන්දමින් වැඩ රැසකද යෙදුණෙමි. ජාතක පෙළට ලියාගෙන ගිය සන්නයද සුදුසු තරමකට ලියා අවසන් කළෙමි. එය සිත සාදා ගැනීමට හොඳ උදව්වක් විය. ඒ ස්ථානය භාවනා වැඩීමට ඉතා සුදුසු තැනකි. දෙවියන්ගේ බැල්ම එහි හොඳින් තිබේ. චරිතය පිළිබඳ සුළු අඩුපාඩුවකටද අවවාද දෙන සුළුය. සිත තැන්පත් වෙයි. ඔක්තෝබර් 21 වෙනිදා වේවැල් දෙනියෙන් පිටත්ව 22 දා ගල්දුවට යාම සිදු විය. ගල්දුවේ ටික දිනක් ගතකොට නාතගනේ ගොස් කල් ගෙවීමි. ගල්දුවේ හොඳට සැලකිලි තිබෙද්දීම අශෝක මහතාට දන්වා මේ ගමන මෙසේ සලසා ගතිමි. මේ කාලයේ මීත්‍රිගල සඳහා දසසිල් රකින්න පිරිසක් එහි නාතගනේ සිටීම නිසා එයද මා විසින් සොයා බැලිය යුතුව තිබුණේය. මේ දසසිල් පිරිස සඳහාද මා වෙනුවෙන්ද අශෝක මහතා මාස්පතා විශාල වියදමක් දරන්නට සිදු වූ බව දනිමි. හේ කිසිදු මැසිවිල්ලක් නොකියා මේවා හොඳින් ඉටු කළේය. 1967 වර්ෂයේ අග කොටස ඊතා නරක කාල පරිච්ඡේදයකි. නොයෙක් කායික පීඩා හා චෛතසික පීඩාද මා යට කරගෙන යනසේ දැනී ගියේය.
කවර අතෙකුනුත් සැනසිලි ගතියක් නැති විය. එහෙත් ඒ හැම පීඩාවක්ම යට කරගෙන එයින් පීඩා නොවිඳ කාලය ගත කිරීමට මට ලැබී තිබූ උසස් ශක්තිය නම් නොකඩව භාවනා මනසිකාරයෙහි යෙදීමත් හැම කරුණකදීම පිරිසුදු සිතකට එකඟව වැඩ කරන්නට ඉටාගෙන සිටීමත් යන දෙකයයි මම සලකමි. මේ කාලයේ මා ඉදිරියට ඇවිත් මට දෝෂාරෝපණය කළ කෙනෙක් නැත. එහෙත් පොදු කමෙන් මා අයින් කරන ලදසේ හැඟී ගියේය. මේ නොසම වැඩ දැනගෙන එයින් කම්පිතව සාධාරණ අදහසක් පළ කරගෙන දුබල පුඟුලන්ගේ හැඟීම්වල ඇති නිසරුකමත් අයෝග්‍යකමත් හොඳින් වටහාගෙන එයට පිළියම් යෙදීමට තනිව නැගී සිට ඍජු එකම පුද්ගලයා නම් දයාර්ධ හදවතක් ඇති කෝට්ටේ දේවානන්ද ස්තවීර නමය. නාථගණේ කොන් වී සිටි මා හමු කරගෙන කොළඹ ජර්මන් ධර්ම දූතාශ්‍රාමයේදී පිරිතක් දේශනා කොට සෙත් පැතීමට බලාපොරොත්තු වන බව දන්වන ලදී. පැහැර හරින්නට නොහැකි අන්දමට කළ ඒ ආරාධනාව මම බියෙන් මෙන් පිළිගනිමි. බිය පහළ වූයේ මා පවත්වාගෙන ගිය නිහඬ වතට බාධාවක් වේදෝ යන සැකය මුල් කොටගෙනය. අපේ පණ්ඩිත ජිනවංශ ස්තවීරතුමා ආදී සෑහෙන පිරිසකකදී පිරිත් දෙසුම ඉතාමත් හොඳින් සිදුවිය. 67 අවසානයත් 68 ආරම්භයත් යන දෙකම ශාසනික ශාන්ති කර්මයේ මාර්ගයෙන් සුබදායී විය. 1968 ජනවාරි 1 වෙනිදා දිනපොත. පසුගිය වර්ෂය තුල තිබූ අවිවේකී තත්ත්වය මගහැරී ගොස් තිබෙනසේ පෙනේ. පසුගිය දෙසැම්බර් 30 දා පිරිත් දෙසුමකින් මේ වර්ෂයේ ශාන්ති තත්ත්වයට පමුණුවා ලීමේ උපාය සැපයින. බලවත් උද්‍යෝගයක් සිත තුළ දැනෙයි. යථා ඥානය පහළ කර ගැනීමේ ශක්තිය මේ වර්ෂයේ තිබේ යනුයි. මේ කාලයේ අතරින් පතර මා නාථගණයට ගියේ ආගන්තුක වශයෙනි. එහි ප්‍රධානව වාසය කළේ ගැටමාන්නේ විමලමංශ ස්තවීර නමය. මේ දිනවල ඒ ස්තවීර නම අසනීපයෙන් සිටි හේයින් අපි එකතු වී වරු කීපයක් බලවත් කරුණාවෙන් පිරිත් කීවෙමු. ජනවාරි 7 වෙනිදා මීතිරිගල පින්කමකි. ආරණ්‍යක සංඝයා 59ක් පමණ වූහ. ජනවාරි 30 වෙනිදා ආනන්ද උපාසක මහතා කළ ඉල්ලීමක් අනුව බලවත් ඕනෑකමින් භාවනා ආරම්භ කරන ලදී. පිරිස උනන්දු කරවීම සඳහා මමද පිරිස් සමග භාවනා ශාලාවේ පැයක් හමාරක් භාවනා මනසිකාරයේ ගත කළෙමි. ටික දිනක් මෙය හොඳින් කරගෙන යන ලදී. අශෝක මහතාට මෙහි අගය නොතේරීමෙන් දෝ වැඩපිළිවෙලට උනන්දුව දෙන ආනන්ද මහතා කොළඹට ගෙන්වා ගත්තේය. අනාගතය දෙස බලා මම ඉවසා සිටියෙමි. ස්ථානය අතහැර දැමීමට මෙය හොඳටම සෑහෙයි. අශෝක වීරරත්න මහත්මයා මෙතකින් නැවතුනේ නැති. ශාසන දියුණුව නම් පරියත්ති ප්‍රතිපත්ති පටිවේද ගුණ වැඩිමයි. සසුන් දියුණුවට වැඩ කරන්නන් මේ ගුණ දියුණුවනසේ නුවණින් සලකා ඉදිරිපත් විය යුතුය. අද අප ඉදිරියේ ඇත්තේ කතාවට සීමා කරගත් වැඩ නැති කොටසක් නොවේද? 1967 පෙබරවාරි 4 දිනපොතෙන් කොටසකි. මේ වර්ෂයේ අගෝස්තු 8 වෙනිදා දක්වා වේවැල් දෙනිය මීතිරිගල යන ස්ථාන දෙකෙහි වැඩි වශයෙන්ද නාථගණේ අතරින් පතරද වාසය සිදුවිය. මේ දිනවල ජාතක පෙළට සන්නේ ලිවීම ඉතාමත් හොඳ වැඩකි. 9 වනදා පසුව වස් විසුවේ මීතිරිගලය. වේවැල් දෙනියේ වස් විසීමට ඇරයම් තිබුණේය. එහෙත් අනාගතයේ දෙස බලා මෙසේ කරන ලදී. මේ කාලයේ ස්ථානය ප්‍රදර්ශනය කිරීමේ වැඩ තදින් සිදුවිය. එයට මගේ සිතේ පැහැදීමක් නොවිය. සැප්තැම්බර් මාස මුල හරියේ ධර්ම සාකච්ඡාවක් පැවැත්වීමට කතා කරන ලදී. මේ ජීවිතයේදීම මගඵල ලැබිය හැකිද යන ප්‍රශ්නය උඩය. මෙය අවශ්‍යම සාකච්ඡාවකි. එය මට අරුචිකර වූයේ වරින් වර දිනය වෙනස් කළ හේිනි. අන්තිමේදී සැප්තැම්බර් 21 වෙනිදාට නියම කරගත්තේය. සැප්තැම්බර් 21 දිනපොත. ධර්ම දූතය කොළඹ සාකච්ඡාවට සල්ගල ස්තවීර පැමිණියේය. පළමු කතාවෙන් සිතේ පහළ වූයේ අක්ෂාන්තියකි. එය යටපත් කරගෙන
ඔහු ළඟට ගොස් සාකච්ඡාව ගැන මතක් කළා. එය පිළිගත්තා. එහි ගොස් තම අදහසම ක්‍රියාවේ යෙදුවා. එයින් වැඩ දිගටම නරක් විය. මේ සාකච්ඡා සම්මේලනයේ ඉතා ප්‍රසිද්ධියේ කරන ලද්දකි. සේනාව බොහෝ විය. මෙයට පණ්ඩිත කඩවැද්දුවේ ස්ථවීරතුමාද සම්බන්ධ විය. ප්‍රස්තුත ප්‍රශ්නයට අනුව සාකච්ඡාව නොවූ හේයින් ජිනවංශ ස්ථවීරතුමාත් මමත් අදහස් ටිකක් ප්‍රකාශ කළෙමු. මෙසේ මෙය අරුචියෙන් ඇරඹූ හේයින් අරුචියෙන්ම අවසන් විය. මගේ ජීවිත සටහන් කෘතියෙහි මින් ඉදිරියට කිසිදු සටහනක් දක්නට නැත. ශ්‍රී ඥානාරාම මාහිමිපාණන් වහන්සේම විසින් රචිත මාගේ ජීවිත තතු නැමැති කෙටි රචනය මෙතැන් සිට දැක්වෙයි. ජීවිත තතු කෙටියෙන්. මා උපත ලද්දේ ප්‍රසිද්ධ නැති කුඩා පිටිසර ගමකය. එයට නාගරික උණුසුමේ බලපෑමක් නොලැබුණේය. යටියන කඩපලටත් තිහකොඩ කඩපලටත් අතරේ මාතර හක්මන මහා මාර්ගයට හුඟක් දුරින් පිහිටි හේිනි. රටට බත් සපයා දෙන මහා වෙල්යායවල් වලින් එය වට වූයේය. එයින් ඇතුළට ලඳු කැලයත් ජනතාවගේ කොස් පොල් ආදිය රුක්ගොමුවත් විහිදී තිබුණි. නිහැඬි දිවිපෙවෙත් තක් පැවැත් වූ ගමේ බොදු ජනතාව පැරණි පුරුදු බොදු පිළිවෙත් ගරු කරන සුළු වූහ. මගේ ඊතා කුඩා කාලයේද මට මතක තිබේ. දෙමව්පියන්ගේ සොහොවුරු සොහොවිරියන්ගේ ධර්ම කතා බණ කතා වන්දනා ගාථා ඉබේටම පාඩම් විය. ගෙදරදී බොදු පිළිවෙතකට පුරුදු වූ හේයින් ඊතා සතුටින් පන්සලට යාමටද පුරුදු විය. මෙසේ ආගමික වාතාවරණයේ හැදුණු මම ස්වාමින් වහන්සේලා ගැන ලොකු ගෞරවයකින් පැවැත්වීමි. ගුණ දැනමුතුකම් සමග කාලයේ ගෙවී ගියේය. නිකායේ සම්භාවනීය ස්වාමින් වහන්සේ නමකගේ ශිෂ්‍යයෙක් වීමි. සුදුසු කාලයේ උපසම්පදාවද ලැබ විශේෂ ඇදුරුවරුන් ඇසුරු කොට විශේෂ දැනීමක්ද දියුණු කරගතිමි. මගේ හැම අවස්ථාවක්ම සැලසුනේ මගේ බලවත් ප්‍රාර්ථනාවකින් නොවේ. අනුන්ගේ යෙදවීම් වලට අනුකූල වීම පමණය. මගෙන් සිදු වූයේ. එයින්ම ඒ හැම අවස්ථාවකදීම සම්පූර්ණ ශක්තියක් කාලයත් සිතත් කයත් යොදාලීමට නොහැකි විය. හැම වැඩකදීම අද පවා මේ අර්ධ සමාපත්තිය පෙනෙන්නට තිබේ. ආපසු හැරී මගේ අතීත ජීවිතය දෙස සිත් යොමු කරන කල්හි මට පෙනුනේ පටන්ගත් වැඩට එරෙහිව පැමිණි බාධකයන් සමග සටන් නොකොට පසුබෑම නිසා මේ අර්ධ සමාපත්තිය සිදු වූ බවය. මගේ පසුබෑමද ඇතැම් විට ශාසනානුලෝමතාව සැලකීමෙන් විය හැකිය. ඇතැම් විට හිතවතුන්ගේ වැඩිහිටියන්ගේ බස් අනුගමනයෙන් විය හැකිය. ඇතැම් විට මගේම කර්මචක්‍ර බලපෑමෙන් හෝ විය හැකිය. න ඉච්ඡෙය්‍ය අදම්මේන සමිද්ධි මත්තනෝ තමන්ගේ දියුණුව අධර්මයෙන් නොපතන්නේය යන බුද්ධාවවාදය බොහෝ විට සිත් තුළ රැව් පිළිරැව් දෙන සැටි දැනෙන හේින්ද විය හැකිය. ප්‍රසිද්ධ වීමට හෝ ඉදිරියෙන් පෙනී සිටීමට හෝ අනුන් දුකසේ සිටිද්දී තමා සැප පහසුකම් විඳීමේ හෝ අපේක්ෂාවක් මා තුළ නොවීය. අප්‍රසිද්ධ පරිසරයක උපත්ලත් මට ගිහි කලද පැවිදි කලද හොඳ වැඩට උපකාර කළ හිතවතුන් බොහෝ දෙනා උන් බව මතක් වෙයි. අවුරුදු 10 පමණ කාලයේදී සිදු කළ පින්කම් කීපයකදී ලැබුණු උදව්ද අද මතක් තිබේ. ආචාර්ය උපාධ්‍යයන් වහන්සේලා හැරෙන විට මාගේ ශාසනික වැඩට උදව් වූ පැවිදි පක්ෂයේ බොහෝ දෙනෙක් වෙති. මෙයින් අපේ පැවිදි සහෝදර පාහියන් ගමුවේ බානුවංශ ස්වාමීන් වහන්සේ මුලින් සඳහන් කළ යුතුය. ඊළඟට පණ්ඩිත පහතමුල්ලේ පියදස්සී ස්ථවීරයන් වහන්සේ හා නාරණා පිටියේ සිරිවිමල ස්වාමීන් වහන්සේද විශේෂයෙන් සඳහන් කළ යුතු වෙති. ශ්‍රී කල්යාණි යෝගාශ්‍රම සංස්ථා නැමැති සම්බුද්ධ ශාසන වැඩපිළිවෙලෙහි සමාරම්භක අතිගරු පූජ්‍ය පණ්ඩිත කඩවැද්දුවේ ශ්‍රී ජිනවංශ මහා ස්ථවීරයන් වහන්සේ තෙබුවන ග්‍රන්ථාකාර පිරිවෙනෙහි
සසුන් වැඩෙහි නිරත වූ කාලයේ එයට ප්‍රමාණවත් ආසන්න පෙදෙසක එනම් දේවගොඩ විජයාරාමයෙහි මා කල් ගෙවූයේ පුරුදු පරිදි පළාතේ ශාසනික වැඩෙහි යෙදෙමිනි. බටුවිට ආරණ්‍ය සේනාසනය මගේ ජාත භූමියට ඈත වූවත් එතුමාගේ ජාත භූමිය එයට හොඳටම ළඟය. මා දෙමව්පියන් බැලීමට පැමිණි අවස්ථාවක කිසියම් කරුණක් සඳහා මෙම ආරණ්‍යයටද යාමට සිදුවිය. මෙහිදී මේ ස්ථවීරතුමා දහමු විය. දෙනම එකතු වී ආරණ්‍ය පරිසරයේ ලැබෙන අලෞකික රසය විඳමින් ධර්ම සාකච්ඡාවකද යෙදුණු බව මතකය. අද දීප ව්‍යාප්තව පවත්නා ශ්‍රී කල්යාණ යෝගාශ්‍රම සංස්ථාවේ අනාගත සමාරම්භයට මේ පෙරනිමිත්තක් වී යයි සිතමි. අජරාමරයෙකුසේ විද්‍යා රැස්කිරීමෙහි හා ධනය රැස්කිරීමෙහිද යෙදී මරණය විසින් කෙස්වැටියෙන් අල්ලාගනු ලැබුවෙකුසේ යළිත් ධර්මයේ හැසිරීම සඳහා සිත පෙරලා ගැනීමට පැරණි උපදේශකයන් කීවත් එසේ සිත නවත්වා ගැනීම ලේසි නෑ. ඊතා කුඩා කල පටන් ධර්ම සංඥාවෙන් දියුණු කොටගෙන එහි එක්තරා නැවතීමකට පත්වී ධර්ම නිජ්ජානක්කාන්ති ස්වභාවය කෙනෙහි සිත් තුළ බලපානා කල්හි ලෝකයාගේ හිස් වැඩ අර්ධ මිත්‍යා ග්‍රහණයක් මිරිගුවක් දීබිබුලක්සේ වැටෙහි යනු පුදුම නොවේ. ආස්වාද සංඥාවනට සිත යොදාලීමෙන් එහි පරිචය ඇත්තාට මඤ්ඤණාවෙන් දියුණුවට පත්වී අනර්ථ පක්ෂයට පෙරලීමද මෙසේය. ස්වයං ලිඛිත චරිතාපදානය මෙතකින් නිමා විය.